සති 22ක් අපි ගමන් කළා කාන්තාරික. මේ 22 වෙනි සතිය. ගිය සතිය අපිට කාන්තාර ගමන බලන්න උනේ නෑ. ඒත් අපිට සිද්ධ වුණා සභාවේ රෝපණ දවස නිසා නැත්නම් සභාවේ උපන්දිනේ නිසා සභාව කියන කාරණය ගැන බලන්න. ඉතින් කාන්තාර ගමන හරි සුන්දර අත්දැකීමක්. අපිට තව දවස් දෙකයි අදත් එක්ක අදයි තව එක දවසක විතරයි කාන්තාරේ ගමන් කරන්න වෙන්නේ. අපි කාන්තාර ගමන නිම කරන තැනකට ඇවිල්ලා තියෙනවා. කාන්තාර සම්දිස්ථාන අපි 38ක් පහු කළා. කාන්තාර ගමනේ සම්දිස්ථාන 38ක් පහු කළා. අද අපි 39 වෙනි සම්දිස්ථානයත් 40 වෙනි සම්දිස්ථානයත් බලන්න යනවා. මේ කාන්තාර ගමනේ අපි දැන් ඉන්නේ පොරොන්දු දේශයේ පේනමානේ. පොරොන්දු දේශයේ පේනමානේ ඉන්නේ මේ වෙනකොට මෝසස් අවුරුදු 120ක් වෙලා. පරම්පරාවක් එහෙම් පිටීම සම්පූර්ණයෙන් නැති වෙලා අලුත් පරම්පරාවක් ඉහිදෙනවා. මේ අලුත් පරම්පරාව ඉපදිච්ච දා ඉඳලා ගමන් කරපු එකමයි කලේ. ඉනි කාස්ට් කවුරු සීතලේ මේ ගමන් කර අවුරුදු 40ක් පුරා 42ක් පුරා දැන් ගමන් කරලා. මෙන්න මේ වගේ සම්දිස්ථානයකට ඇවිල්ලා තමයි අද බලන්න යන සම්දිස්ථානයේ දිහා අපි බලන්න යන්නේ. ඒ නිසා අපි ගිය සතියේ බැලුවා ඊයේ අබාරේ පරණ නටමු කියන කාරණේ. අපි දැක්ක කඳුමුදුනේ ගල් තැනිතලාවක් මත දෙවියන්වහන්සේ කිව්වා මේ නටමුන් ටික පහු කරලා යන්න කියලා. ඒ ස්ථානයේදී බයිබලේ කතා කරලා කියනවා ඉතිරි වෙලා හිටිය පෙර පරම්පරාවේ සියලු සෙවලෝ ජීවිතාක්ෂයටපත් වුණා. ඒ නිසා නැවුම් අලුත් සෙනගක් තමයි මේ පොරොන්දු දේශයට යන ගමනේ ඉතිරි වෙලා හිටියේ. මම ඔබට කිව්වා ඒ සතියේදී ඔබේ ජීවිතයේ පැරණි නටමුන් අයින් කරන්න කාලේ. මට එක්කෙනෙක් කිව්වා ගෙදර ඇවිල්ලා පාස්ට කිව්වා වගේ මමයි කේන්දරේ පිටකලා ගන්නවා. මම නැත් කීදෙනෙක් එක පුළුවන් වුණා. නමුත් ගොඩක් අය පරණ විශ්වාසයන් එල්ලිලා හිටු පරණ වැරදි දේවල් ජීවිතෙන් අයින් කරගන්නට හැකියාව ලැබෙනවා. ඊට පස්සේ අපි 38 වෙනි සංදිස්ථානයේ විදිහට දිබොත් දාති කියන සංදිස්ථානය පටන් ගත්තා. ඉතා ආශා මහත් ඔබ මගේ ජීවිතේ වඩාත් ආශා කරන මොන වගේ කාරණයකටද කියන කාරණයක් කියලා බැලුවා. දවසේ 39 වෙනි සම්දිස්ථානයේ බලන්න යනවා. මම ඔබට මොහොතක් මතක් කරොත්. ඇයිද මේ කාන්තාර ගමනක් ගැන බලාගෙන යන්නේ? බයිබලයේ කිසිය කතා පොතේ 32 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදයේ කියනවා පෙර පරම්පරාවල් සිහි කරන්න පුරාණ දවස් කල්පනා කරන්න. විද්‍යාවකින් නැත්නම් වැඩිමහල්ලන් නැත්නම් ඕන්නුමට පෙන්වා දෙන ඇති නිසා ඊශ්‍රායල් සෙනග අදටත් ඔවුන්ගේ පාස්කු මංගල්‍යයේදී චිත්ත පලා කරනවා. නුඹුහුන් රොටි කන. මේ චිත්ත පලා කනකොට පුංචි දරුවෝ අහනවලු තාත්තලාගේ ඇයි තාත්තේ මේ පලා මෙච්චර චිත්ත? එතකොට තාත්තලා කියනවලු පුතේ අපේ ජීවිතේ චිත්තම චිත්ත ජීවිතයක් ගත කළා. හැබැයි දෙවියන් චිත්ත ජීවිතේ අපිව නිදහස්. මොහොන් මඩම රොටි කච්චි ගහනවලු නෝ පිපිලා නෑ මොහොන් වලට රහ නෑනේ. ඇයි මෙහෙම කියලා? එතකොට අදටත් ඊශ්‍රායල් සෙනග තමන්ගේ ධර්ම සම්ප්‍රදායක් කියනවලු ඉතින් අපිට වෙලා තිබුණේ නෑ. ස්වාමීනාසේ හෙට පුතක් දෙන්න. අපි ත්‍රිවිච්ච පිටි අනාගෙන ඉතනකන් ඉන්නේ රොටි හදාගෙන මේ කාන්තාර ගමනක් ගන්න. එනේවත් ඔවුන් අදටත් සිහි කරනවා. බයිබලයේ කියන අපිටත් කල්පනා කරන්න මේ පෙර පරම්පරාවල් පෙර සිදුවීම්. ඒ නිසා අපි මේ පෙර සිදුවීම් ගැන කල්පනා කරගෙන ආවා. මම දන්නවා ඔබට නිසැකවම ස්ථානයක් දෙකක් මගහැරෙන්නේ නැති කාන්තාර ගමනේ. කාන්තාර ගමනේ සම්දිස්ථාන 38ම ඔබට සමහරට අල්ලගන්න බැරි වෙන්නේ නැහැ. නමුත් බයිබලයේ කියන අපේ ජීවිතය ගැන කතා කරන පොතක්. මේ කාන්තාර ගමනේ සම්දිස්ථාන 42ම අපේ ජීවිතේ නතර වෙන ස්ථානයක් ගැන කතා කරනවා. ඒ නිසා ඔබට මතක ඇති පිස්සුපුර 1446 දී මාර්තු මාසේ 15 වෙනිදා කියන දවසේ සුක්කොත් වලින් ඒ අය ගමන පිටත් වුණා. රාමසේස් වලින් පිටත් වුණා සුක්කොත් වලට ඒ අය. සුක්කොත් ඒලීම් ඒතාම් රතු මුහුද ළඟ මාරා මේ දේවල් පහු කරගෙන ඒ අය සම්දිස්ථාන ගණනාවක් පහු කරගෙන ආවා. අවුරුද්දෙන් දවස් 40කින් යන්න තිබිච්ච ගමන. හැබැයි ඒ අය රිද්මවලදී ආපහු මේ දෙවියන්ගේ විශ්වාස නැතිවීම නිසා අර උඩ තියෙන 10 කියන අන්තිම පල්ලෙ ඒ අය ජීවිතේ සම්දිස්ථාන ගණනාවක් පහු කරගෙන ඒ අය ගමන් කළා
දෙවියන් වහන්සේගේ නඩුවන් ආශිර්වාදයන් විවිධ දේවල් ඒ නිසා අපේ ජීවිතේ මේ ගත කරන්නේ අපි මේ පොළවේ ගත කරන්නේ පුරුදු වීමේ ගත කාලයක්. නැත්නම් අතු දෙයන්න්සේ සම්පූර්ණත්වයේ කරා පුරුදු කරන කාලයක්. මේ කාලයට අපි ගිය ගමන යනවාම තමයි. මම බලාපොරොත්තු වෙනවා තව සතියකට පස්සේ දෙයන්න්සේ කරුණා දුන්නොත් අපි මේ කාන්තාර ගන්න අග්‍ර කරලා අපිට පුළුවන් මේ පරම්පරාවල් වලට යන්න. හේතු යේසුස් වහන්සේ පෙළපතේ පරම්පරාවල් 40. ඔබ දන්නද පෙළපතේ ඔබ නෙමෙයි. ඒ පෙළපතේ ඔබත් සමත් ආදම් සෙත් මෙමලා ඒ පෙළපත තුළ ඔබේ සත්‍ය මගේ සත්‍ය. ඒ නිසා අපි යේසුස් වහන්සේගේ පෙළපතට සම්මු කරගෙන බයිබලයේ පදයක් තියෙනවා. යේසුස් වහන්සේගේ පෙළපතේ ඔබේ නම් මේ පදේ බලන්න යේසුස් වහන්සේ නිසා ඔබ උන්වහන්සේගේ පෙළපතට සම්බන්ධ වෙනවා. ඒ නිසා අපි පෙළපත් බලන්න කලින් අපි ඉවර කරන්න යනවා ගණන් කතාව පොතේ මේ සම්දිස්ථාන 42 කෙරේ අපේ අවධානය යොමු කළා. අපි ගණන් කතාව 33 වෙනි පරිච්ඡේදයට ගියොත් ඔබට මතක ඇති ගිය සතියේ මම පෙන්නුවා එක්කෙනෙක් කාලා මහත් වෙලා මතක ඇති ගිය සතියේ කලින් සුමානේ එයාට කුටියක් හදලා දුන්නා. ඒ කුටියෙන් එළියට එන්න බැරි වෙන පිණිස එක් පුද්ගලයෙක් කුටිය ඇතුලේ මැරුණා. මහත් ආශා කළා එයා යම් දෙයකට. ඒකෙන් ඔබට කතා කරද්දී අපේ ජීවිතේ සමහර ආශාවල් සමහර රෝමනාවල් තියෙනවා. ඒ දේවල් අපේ දෙවියන් වහන්සේගෙන් වෙන් කරනවා. ඉතින් ඒත් එක්ක අපි අද දවසේ ගණන් කතාව 33 වෙනි පරිච්ඡේදයේ 46 වෙනි පදේ බලන්න යනවා. ගණන් කතාව 33 වෙනි පරිච්ඡේදයේ 46 වෙනි පදේ. ඒ ස්ථානේ කතා කරලා කියනවා. ගණන් කතාව 33 වෙනි 46 කතා කරලා කියනවා. අල්මෝන් දිබ්ලාටයින් මෙන් පිටත් ගොස් 46 දිබොන් ගාති පිටත් ගොස් අල්මෝන් දිබ්ලෝතාහි කුඩාරම් ගසාගත්තෝය. ඊළඟ සම්දිස්ථානේ අපිට හම්බ වෙන්නේ අල්මෝන් දිබ්ලාටායි. මේ සම්දිස්ථානේ හරි ෂෝක් සම්දිස්ථානයක්. මම මේ දවස්වල ගෙවල් වලට විසිටින් යනකොට මට ගෙවල් වලින් හම්බ වෙනවා තේ වලට වඩා සමහර දිවුල් ජූස් හම්බ වෙනවා. පැෂන් ජූස් හම්බ වෙනවා. මම ෂෙහාන්ලා ගෙදර ගිය අවස්ථාවක ෂෙහාන්ලා අපිට දුන්නා කෙසෙල් ජූස් එකක්. විවිධ පළතුරු වර්ග වලින් විවිධ ජූස් වර්ග හදලා දෙනවා. ඉතින් ඊයේත් මම ගෙදරට ගියන් පස්සේ ඩොඩන් ජූස් එකක්. ඉතින් එක එක තැන් වලින් විවිධ වර්ගයේ ජූස් වර්ග හම්බ වෙනවා. මේ අල්මෝන් දිබ්ලාටයින් කියන්නේ තවත් ජූස් වර්ගයක්. ඔබ හදලා දෙන්න එපා මට. අත්තිකායුෂ මිරිකන ලද අත්තිකා කියන අදහස තමයි අල්මෝන් දිබ්ලාටයින් කියන වචනේ අදහස. හරි පුදුම නම් දෙවියන් වහන්සේ දානවා මේ සම්දිස්ථානවලට. මේ තියෙනවල ඇත්තටම අත්තිකා වලින් මම ගිහලා පොඩ්ඩක් ඊයේ අන්තර්ජාලයේ පරීක්ෂා කළා බැලුවා ඇත්තටම ජූස් එකක් තියෙනවද? ඔව් ඇත්තටම ජූස් එකක් තියෙනවා. මේ අත්තිකා වලින්. අත්තිකා කියන්නේ හරි වැදගත් පළතුරක්. අපි අත්තිකා අපේ ලංකාවේ අත්තිකා වර්ගයක් නම් පොඩි අත්තිකා වර්ගයක්. මේ අත්තිකා අපි සමහර අය උයනවා සමහර අය උයන්නේ නැහැ. අත්තිකා වර්ග ගණනාවක් තිබ්බා. මේ ඊශ්‍රායල් වල වගා කරන අත්තිකා වර්ගයක්. ඔබ දන්නා ආමෝස් කියන දිවසිවරයා අත්තිකා වගා කරපු දිවසිවරයා. එයා වගා කරපු අත්තිකා එච්චර මිල අධික අත්තිකා වර්ගයක් නෙවෙයි. ඒ නිසා ව්‍යාපාරයක් විදිහට අත්තිකා වගා කළා ඊශ්‍රායල් සෙනග. හේතුව අත්තිකා වල යම් ගුණයක් තිබ්බා. සාමාන්‍ය අත්තිකා දුන්නේ යුද්ධයට ගිහිල්ලා එනකොට යුද සෙවණුන්ට අත්තික ජූස් අත්තික යුස් දුන්නා. අපිට බයිබලයේ හම්බ වෙනවා සාමුවෙල් පොතේ 30 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදේ. එක සාමුවෙල් 30 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදේ අපි දක්වන යුද සෙවණුන්ට අත්තික කැටි නැත්නම් අත්තික යුස් මුදවලා දුන්නා. ඒත් එක අපිට එක සාමුවෙල් පොතේ 25 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදේ හම්බ වෙනවා. දාවිත් රජතුමාටත් යුද්ධෙට ගිහිල්ලා එනකොට දාවිත් රජතුමාටත් අත්තික යුස් හදලා දුන්නා. එක 25 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදේ අපිට හම්බ වෙනවා. එක සාමුවෙල් 25 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදේ කතා කරලා කියනවා. එවිට අබිගාය ඉක්මන් කර රොටි 200ක්ද මුද්‍රික පාන භාජන දෙකක්ද පුරුස්සාපු බැටළුවන් 5 දෙනෙක්ද විලඳ නැලි 5ක්ද වියලි මුද්‍රික ඵල පොකුරු 100ක්ද අත්තිකා කැටි 200ක්ද රැගෙන ඒවා
කොටලුවන් පිට පටවා මේ දාවිත්ත ගවනවා ජීවිතේ දාවිත්ත අත්තිකා නොකැටි වෙනවා ටික වෙලාවක් ඉඳන් පස්සේ යුෂ විදිහට. හේතුව මානසිකව වැටුනහම වෙහෙස කර තැනකදී අත්තිකා යුෂ ප්‍රබෝධයක් ගේනවා කියලා ඊශ්‍රායල් අය විශ්වාස කරා. දැන් මේ දෙවියන් වහන්සේ මෙතෙන්ට අත්තිකා යුෂ අත්තිකා මිරිකන වල අත්තිකා කියලා නම තිබ්බේ මේ අය අවුරුදු 42ක් තුල ඇවිදලා දරදඬු සෙනගක් විදියට එපා වෙච්ච තැනකට ඇවිල්ලා හිටියා. තාම මේ අය පොරොන්දු දේශේ දැක්කේ නැහැ. ඒක ඉස්සරහින් කඳු වැටියක් තිබ්බා. මේ කඳු වැටියෙන් එහා පැත්තේ තමයි පොරොන්දු දේශේ තිබ්බේ. ඒ නිසා වුන් ගණන් හිටියේ නැහැ. ඔවුන් දැන් පොරොන්දු දේශයට ගොඩක් ළඟයි කියලා. හැබැයි එයාට ජීවිතේ එපා වෙලා තිබුණා. මේ දෙවියන් වහන්සේ කියපු ආකාරයේ ගමනක් යන්න පිටත් වුණා. අපිත් මේ අපේ තාත්තලා අම්මලා පිටත් වෙච්ච ගමන තවම ඉවර නෑ. මේ අවකාශකේ පුදුම දුකක් ගෙනින්නේ කියලා. සෙනෙවන්තේනි මේක අපේ ජීවිතයට අදාළ කරගන්න. ඔබට මටත් පිටිලැටි අනන්ත අප්‍රමාණ වාර ගානක් මේ ක්‍රිස්තියානි ජීවිතේ දෙවියන් යාඥා කරනවා පිළිතුරු ලැබෙන්නේ අනේ දුක විතරයි කඳුළු විතරයි සතුටු වෙන්න විදියක් නැහැ. සමහර තැන්වල දෙවියන් වහන්සේ කියන විදිහට ජීවත් වෙනවා කියලා හරි හිරවීමක් කියනවා. මානසිකව ඔබ වැටිලා ඇති, ශාරීරිකව වැටිලා ඇති, ආත්මිකව ඔබ වැටිලා ඇති. ජීවිතේ ඕන දෙයක් කරන්න නිදහසක් නැහැ. සමහර දේවල් ගැන තීරණ ගන්න යන්නේ බයිබලයේ මොකද්ද කියලා කියන එක හිතලා අයියෝ මේ දේ කරන්න එපා කියලා. දැන් තරුණ ජීවිතවල සමහර අවස්ථාවේ ආස කරනවා විවාහ වෙන්න. හැබැයි බයිබලයේ සීමාවක් දාලා කොච්චර ආසනක් ආපහු හරිලා ඉන්නේ කියන්නේ. එනිසා ක්‍රිස්තියානි ජීවිතයේ ආත්මිකව ශාරීරිකව වැටිච්ච දැන් කියන්න පුළුවන්. දෙවියන් වහන්සේ ප්‍රබෝධමත්. අර ඉතල ඇඩ් එකක් ගියා ප්‍රබෝධමත් වන්න කියලා මතකද? ඒකක් දුවා ප්‍රබෝධමත් වෙනවා. දැන් යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ මේ ප්‍රෝන්දේශල කියන ස්ථානේ ලං වෙලා සෙනගට කියනවා දැන් ප්‍රබෝධමත් වෙන්න. ඔබ අත්හරින්න එපා දෙවියන් වහන්සේ. ඔබ හිතන්න එපා කාන්තාර ගමනේ පිටත් වෙලා ආපු හැම සෙනගක් හැම මිනිහෙක්ම දෙවියන් වහන්සේ ආත්මහැර පොරොන්දුකෙන් අවසානයේ දක්වා කියලා. ගොඩක් අය මගදී අත්හැරලා දාලා කියනවා. ගොඩක් අය මගදී මේ ගමන අත්හැරලා දාලා කියනවා. ඒ අය යම් ස්ථානවල නතර වුණා. එයාලා ලස්සන දේවල් දකිද්දී තැන්වල නතර වුණා. මේ අවසානයේ දක්වා ආපු නතර වෙන්න හිතිච්ච අයට දෙවියන් වහන්සේ කියන නතර වෙන්න එපා. දැන් ප්‍රබෝධමත් අත ළඟයි දේශය. සෙනෙහවන්තනි ඔබ ගොඩාක් දෙනෙක් අර මූණපත පාවිච්චි කරන Facebook එකනේ ඒක මේ පහුගිය දවස්වල ගොඩාක් ගියා. එක්තරා මිනිහෙක් මේ පොළව කටිමින් යනවා. ගොඩාක් දුර ගිහිල්ලා එක තැනකදී අය අත්හැරලා දානවා. පොළව හාරගෙන යනවා එක තැනකදී අත්හැරලා දානවා. හැබැයි Facebook පින්තූරේ පෙන්නනවා තව චුට්ට දුරකින් එයාට රත්තරන් ඉල්ලිය පහළ වෙන්න තිබ්බා. රත්තරන් ඉල්ල මොන්න වෙන්න තියලා අත්හැරලා දානවා. ඉතින් අපි ගොඩාක් ලාවට ජීවිතේ සමහර ස්ථානවල දෙවියන් වහන්සේව අතහරින්න තීරණය කරනවා. උන්වහන්සේ කියනවා අතහරින්න එපා. ඔබ මේ පටන් ගත්ත ගමන අතහරින්න එපා. ඒක උන්වහන්සේ සැබෑ දෙවියන් වහන්සේ. උන්වහන්සේ බොරු කියපු දෙවියෙක් නෙවෙයි. උන්වහන්සේ ඔබ පොරොන්දු දේශේ දක්වා ගෙන යනා වූ දෙවියන් වහන්සේ. ඒ නිසා හිතේවි ගොඩක් තැන්වලදී ක්‍රිස්තියානි ජීවිතය අත්හැරලා. එහෙම අය ගොඩක් අය ඉන්නවා. ඉඳලා අන්තිමට තීරණය කරනවා මම මේ දේ කරන්නේ නැහැ කියලා. හැබැයි අවසානයේදී සමහර අවස්ථාවලදී කමක් නැහැ මේ මට වෙන උත්තරයක් නැහැ කියලා දෙවියන් වහන්සේ එපා කියපු දේ කියන කරන තැන්වල දැන්. මට පහුගිය දවස් දුරකථන සල්ලි ප්‍රශ්නයක් තමයි. අන්තිමට බැරිම තැන කමක් නැහැ බස් ඕන දෙයක් වෙද්දී මම පොලියට ගන්නවා කියන තීරණයට ආවා. පොලිය විතරක් මාසෙට 60000. රුපියල් 10000 ගෙවා ගන්න බැරි කෙනා එච්චර ලොකු පොලියක් කොහොමද? මං කව විනාශ වෙන්න යන්නේ. බලන් ඉන්න තව දෙවියන් වහන්සේ දිහා. ඔයා තාම මෙතෙන්ට වතුර ආවේ නැහැ. දෙවියන් වහන්සේ ගොඩක් අය දෙවියන් වහන්සේ දිහා බලන් ඉඳලා මේ සම්දිස්ථානෙට එද්දී සෙනගට ඇති වෙලා සෙනග දැක්ක ඉස්සරහින් ලොකු කඳු වැටියක්. මේ කඳු වැටියක් තරණය කරන්න ඕනේ. ඒ නිසා ගොඩක් අය තීරණය කරා මේ කඳු වැටි තරණය කරන්න කලින් අපි තීරණයක් ගන්න. මේ ගමන නතර කරන්න. ඒ නිසා දෙවියන් වහන්සේ කියන නතර කරන්න එපා. අත්හරින්න එපා. ඔබ ඉන්නේ
පොරොන්දු උන්වහන්සේගේ ස්වර්ගික ආශිර්වාදයේ තුල ඒ නිසා අත්හරිනවා කියන කාරණය උන්වහන්සේ කතා කළා. උන්වහන්සේ සදාකාලික සැනසීමයි උන්වහන්සේ තුල පමණයි අපිට සැනසෙන්නේ. ඒ නිසා කොයි වෙලාවක ජීවිතේ අදාපු ගමන් අවුලට මහිමක් වෙන ඔන්න ඔය ලියලා දානවා විපාක. අත්හරින්න එපා. දෙවියන් උන්වහන්සේ සදාකාලික සුවාසි තුල විතරයි ජීවෙන්නේ. එහෙනම් උන්වහන්සේ වස්තර ඔබට ඒ ජයග්‍රහණ ලබන්න කරන්නේ. ශාබුරන්නේ අමතක කරන්න එපා. ඔබටයි මටයි. අල්ලාහ් නිරිකන ලද අත්තිකාවිෂ නාසබෝම ප්‍රාණවත් නිරන්තරව සූදානම්. ඊළඟ සංස්ථාන 40 වෙනි සංස්ථාන 40 වෙනි සංස්ථාන අභාව සංයෝග 30 වෙනි පරිච්ඡේදයේ 47 වෙනි පදයේ ඒ ස්ථාන කතා කරන ගණන් කතා පොතේ 30 වෙනි පරිච්ඡේදයේ 47 වෙනි පදයේ අල්මොන් දිග්ලාටයි මෙන් පිටන්ත ගොත් නෙබෝ ඉදිරිපිට අභාරින් පඬුවල කුඩාරක් කතා ගන්න. මේ සංස්ථානේ හරිය වැදගත්. නෙබෝ කන්ද වහලයි. මොකද නෙබෝ කන්ද විශේෂත්වය? මේකට ප්‍රඥාවේ කන්ද කියනවා. ක්‍රිස්දා කන්ද කියනවා. නෙබෝ කන්ද කියනවා. අභාරින් කන්ද කියනවා. නෙබෝ කන්ද. මොකද මේ නෙබෝ කන්ද කියන වැදගත්කම? මේ තියෙන්නේ ඇත්තටම නෙබෝ කන්ද පීඩි ස්ථානයේ මෙන්න නෙබෝ කන්ද. මේ ඇත්තටම නෙබෝ කන්ද. බහලද බයිබලේ නෙබෝ කන්ද කියලා කන්දක් අපි අර ගීතිකාවක් ගායනා කරනවා යාඥාපය. ඒක අන්තිම පදයේ කියලා ක්‍රිස්දාවෙත් දැක. මොකද්ද මේ ක්‍රිස්දාවෙන් දැක? මෝසස් පොරොන්දු දේශය දැක්කේ මෙතනින්. දෙවියන් අතරේ කඳ මුදුරට එක්කන් කියලා මෝසස්ට පෙන්නනවා. අවුරුදු 120යි මෝසස්. මෝසස්ම මැරෙන්න යනවා. හැබැයි අන්න බලන්න පොරොන්දු දේශය. මේ අද වර්තමානයේ මේ කඳ මුදුන. මේ කඳ මුදුනේ තියෙනවා පුංචි සිතියමක් ලකුණු කරලා. ඒක බයිබලයේ කතා කරලා කියන මෝසස්ට එක් සංදිස්ථාන 4 මහයින් දෙවියන් වහන්සේ පෙන්නවා. මේ කන්දට කියලා දාන් දක්වා පෙන්නවා කියලා බයිබලයේ කතා කරලා කියනවා. දාන් කියලා කියන්නේ කිලෝමීටර 160ක් එපිටෙන් තිබිච්චි සංදිස්ථාන. මේ කන්ද මුදුනේලා බලද්දි ඔබට මට පේන්නේ ඈත දෙවියන් වහන්සේ පෙන්නවා අන්න දාන්. අර දාන් දක්වා මන් දේශ කරකට දෙන්නේ. සෙනෙමන්තේ කිලෝමීටර 160ක්. ඔබ උනේ මාතර කොටුවෙන් උඩට දෙවියන් වහන්සේ උස්සලා ඈත තියෙන කොළඹ පෙන්වුවොත් ඔබට පෙනෙන්නේ. අපේ මේ ඉන්න කට්ටිය නම් බහුතරයක් කන්නාඩානයි. ඒ නිසා පේන එකක් නෑ. කිලෝමීටර හරියට 160ක් කොළඹට 160ක් කියනවා. දැන් දෙවියන් වහන්සේ කිලෝමීටර 160ක් දුර තමයි පෙන්නේ. අන්දෙන් පෙන්නවා කිලෝමීටර 160ක් ඈත. දැන් අභාරයෙන් කියන වචනේ තේරුම දැන් දෙවියන් වහන්සේ මේකෙන් කියන දේ තමයි සාමාන්‍ය ඇස්වලින් කෙනෙක්ට පොරොන්දේකේ කිලෝමීටර 160ක් විතර දක්වන්න බෑ. සමහර අය කියන හරි වීඩියෝක වැඩ කරපුවාම අයියාව පේනවා. මට මතක අද ගියා ගම්පොල තියෙනවා ප්‍රසිද්ධ කන්දක්. ගම්පොල තියෙන්නේ අම්බුලාවට ගියාම එයාපෝට් එක පේනවා කිව්වා. අම්බුලාවට ගියාම මුහුද පේනවා කියලා. මමත් නැකලා බැලුවානේ මුහුද පෙවුන්නේ නැහැ. ගම්පොල විතරයි පෙවුනේ. අපේ ඇස්වල දකින්න බෑ සමහර අවස්ථාවල සමාන කිසවල්. දැන් දෙවියන් වහන්සේ කතා කරලා මෝසස්ට කියනවා මම නුඹට පෙන්වන්නේ. දෙවියන් වහන්සේ පෙන්වුවා පොරොන්දු දේශය. සෙනෙමන්ත ඔබේ මගේ ජීවිතේ අපිට දකින්න බැරි දේ දෙවියන් වහන්සේ අපිට පෙන්වනවා. නෙබෝ කන්දේ ඔබට පෙන්වනවා. එහයින් පෙන්වන නිසා ඔබේ මගේ ජීවිතේ මතක තියාගන්න. දෙවියන් වහන්සේ පොරොන්දු දේශයට යන්න කලින් පොරොන්දු දේශයේ මෝසස්ට පෙන්වුවා ඔබටයි මටයි ඔය භූමික ඇස්වලින් දකින්න බෑ පොරොන්දු දේශයේ තියෙන මිහිර. මේ අත්තික්කා බීලා නැත්නම් මේ අත්තික්කා ජූස් බීලා මේ මෝසස් මෙතෙන්ට එද්දි මෝසස් දකින්න ඇති අත්තික්කා යායට තියෙනවා. අනේ අපි මේ කඩාගෙන දුක් විඳින අත්තික්කා හැදුවට අර යායට අත්තික්කා තියෙනවා. මිදි තියෙනවා. දෙලුම් තියෙනවා. කිරිණියේ උතුරනවා. මේ බයිබලයේ කියපු ඔක්කොම
ඒ දේශ කොළඹ පාටයි. එහෙම දේශයක් දකිද්දී සාමාන්‍ය ඇස් වලට මොසස්ගේ සාමාන්‍ය ඇස් වලට මේක දකින්න බෑ. සාමාන්‍ය ඇස් වලින් මේ පොරොන් දේශය දකින්න බෑ. ඔබේ මගේ සාමාන්‍ය භූමිකා ඇස් වලින් පොරොන් දේශයේ තියෙන සැපත දකින්න බෑ. යේසුස් වහන්සේ එක්තරා අවස්ථාවක තරවටු කරා ගෝලයන්ට. ගෝලයන්ගේ අන්ධකම ගැන. කොයි ගෝලයේද අන්ධ වෙලා හිටියේ? ඔය දන්න කොයි ගෝලයේද ඇස් පේන්නේ නැතුව හිටියේ? මාර්ක පොතේ 8 වෙනි පරිච්ඡේදයේ යේසුස් වහන්සේ තරවටු කරනවා ගෝලයන්ගේ අන්ධකම ගැන. මොකද්ද ඒ අන්ධකම? ගොඩක් අය ස්වභාවයෙන් අන්ධයි. ඔබ කන්නඩි දාන්න නිසා නෙමෙයි මම කියන්නේ. යේසුස් වහන්සේ ළඟට එනවා භූමික දේවල් ලබන පිණිස. මෝසස් දෙවියන් වහන්සේ ගිහිල්ලා පෙන්නුවේ උඹලා මං ගෙනාපු ගමනේ නෙමෙයි රසය තියෙන්නේ. ගෙනාපු ගමනේ නෙමෙයි මිහිර තියෙන්නේ. ගෙනාපු ගමනේ නෙමෙයි සාර්ථකත්වයේ තියෙන්නේ. මින් එහා අන්න මම බොලව ගෙන යන්න තැන. හැබැයි සභාවට එන ගොඩක් හිතුණෝ. ඒ එහායින් යන්න කැමති නෑ. ඒ භූමික එක ආත්මික පොරොන් දේශය ගැන නෙමෙයි හිතන්නේ. හැබැයි උන් බලාපොරොත්තු වෙනවා. සභාවෙන් මට මම සභාවට එනකොට මට මේ දේවල් සිද්ධ වේ. සෙනෙමන්තින දෙවියන් වහන්සේ පෙන්වනවා භූමික දේ අත්හරින්න. සභාවෙන් දෙවියන් වහන්සේගෙන් ඔබ ලබන්න ඕනේ මේ භූමික ආශිර්වාදයක් නෙමෙයි. ජේසුස් වහන්සේව රජ කරගන්න ඇදී රොටි පහක් මාළු දෙකක් 5000කට දීපු නිසා ඔබේ බඩ පුරවන නිසා යේසුස් වහන්සේලා බඩ පුරවන්න ඕන තරම් කට්ටිය ඉන්නවා. ඔබ දැකලා තියෙනවා අපි විහිළුවට කියන බණ්ඩි මුදලාලි කියලා. අර සමහර කඩවල බඩ ලොකුවට දෙන අර ෆෙන්ෂුයි මුදලාලිලා ඉන්නවා. එයාට සල්ලි දාන හැමදාම මුදලාලි. හේතුව අපෝ සල්ලියා දෙනවා. දෙවියන් වහන්සේට දාපුවම දෙවියන් වහන්සේ ආයි දෙන නිසා නෙමෙයි දෙන්නේ. දෙවියන් වහන්සේගෙන් භූමික දේ බලාපොරොත්තු වෙනවට වඩා උන්වහන්සේගෙන් බලාපොරොත්තු වෙන්නේ ආධ්‍යාත්මික දෙයක්. සෙනෙහවන්තයනි යේසුස් වහන්සේ අන්ධයෙක් සුව කරා. අවස්ථා ගණනාවක අන්ධයෙක් සුව කරා. ඒක අන්ධයෙක් සුව කරා මතෙව් පොතේ 8 වෙනි පරිච්ඡේදයේදී. මේ අන්ධයා සුව කිරීම හරි සුවිශේෂී. මේක තමයි යේසුස් වහන්සේ එකම හාස්කම දෙවතාවක් කරපු ස්ථානය. එකම හාස්කම දෙවතාවක් උන්වහන්සේට කරන්න සිද්ධ වුණා. මාර්ක පොතේ 8 වෙනි පරිච්ඡේදයේ. මාර්ක පොතේ 8 වෙනි පරිච්ඡේදය අපි ඉක්මනින් ගිය මාර්ක පොතේ 8 වෙනි පරිච්ඡේදයේ එකම හාස්කම දෙවියන් වහන්සේට දෙවතාවක් සිද්ධ කරන්න සිද්ධ වුණා. ඒ ස්ථානේ කතා කරලා තියෙන මාර්ක් 8 බෙත්සයිදාවේ අන්ධයෙකු සුව කිරීම 22 වෙනි පදයේදී. ඔවුන් බෙත්සයිදාවට පැමිණ එවිට උන්වහන්සේ වෙතට අන්ධයෙකු ගෙනවිත් ඔහු පිට අත් තබන මෙන් උන්වහන්සේගෙන් උදක්ම ඉල්ලුවය. උන්වහන්සේ අන්ධයා අතින් අල්ලා ගමෙන් පිටතට ගෙනවිත් ඔහුගේ ඇස් වලට කෙල ගසා ඔහු පිට අත් තබා නුඹට යමක් පෙනීදයි ඔහුගෙන් ඇසුවේය. යේසුස් වහන්සේ ගමෙන් එළියට මේ අන්ධයාව ගෙනහිල්ලා කෙල ගාලා කොරෝනා නැහැනේ කාලේ කෙල ගාලා අහනවා නුඹට යමක් පෙනේද? අන්ධයාගේ උත්තරේ බලන්න. ඔව් ඇස්සසවා කියනුයේ මට මිනිසයන් පෙනේ මක්නිසාත ගස් වාගේ ඇවිදිනවා මට පෙනේයි කීවේය. මේ සංසාර කියනවා ඔව් මට මිනිස්සු පේනවා ඔවුන් ගස් වගේ ඇවිදිනවා. එවිට උන්වහන්සේ ඔහුගේ ඇස් පිට නැවත අත්හැබුසේක ඔහු ස්ථීර ලෙස බලා සුවය ලැබ සියල්ල පැහැදිලි ලෙස දුටුවෝය. සෙනෙහවන්තයනි ඔබව එක්වතාවක් දෙවියන් වහන්සේ ස්පර්ශ කරලා තියෙන්නේ. දෙවියන් වහන්සේ දැන් ඔබෙන් අහන ඔබට පෙනේද යමක්? ඔව් මට පේනවා ස්වාමිනී යමක්. මට පේනවා ක්‍රිස්තියානි වුණාන් පස්සේ මට වෙනම සමාජයක් ඉන්නවා. මට පේනවා ක්‍රිස්තියානි වුණාන් පස්සේ මගේ ප්‍රශ්නයකදී මම ඒක පල්ලියේ සභාවට කිව්වන් පස්සේ ඒකට උත්තර දෙනවා. මට පේනවා මගේ හිඟකමේදී පල්ලියේ මට උත්තර දෙනවා. මට මුදල් දෙනවා. මට පේනවා මම කන්න නැතිකොට මම පාස්ටර් කතා කරන් පස්සේ මට යම් දේවල් ගෙනල්ලා දෙනවා. දෙවියන් වහන්සේ දැන් කියන ස්ථීර ලෙස බලන්න. ඒ දේවල් නෙමෙයි මම ඔබට දෙන්නේ. අන්න යේසුස් වහන්සේ නැවත කියනවා ස්ථීරව බලන්න. එතකොට මේ අන්ධයාට පේන්න පටන් ගන්නවා යේසුස් වහන්සේව. සැබෑ යේසුස් වහන්සේව. සෙනෙහවන්තනි ඔබත් මම ස්ථීරව යේසුස් වහන්සේ දිහා බලන්න ඕනේ. ඔබට එමෙන්න යේසුස් වහන්සේ කුමටද කියන කාරණය පේනෙන්න ඕනේ. මම දන්නේ ඔබේ මගේ ජීවිතයේ යේසුස් වහන්සේ මොකටද කියන්නේ. පල්ලියට එනවා තරුණ කීප දෙනෙක්. මේ අය නෙවෙයි. මම දවසක් ඒ මල්ලි කෙනෙක් පුතෙක් එක්ක වාඩි වුණා. මම ඒ පුතේ ඇයි පල්ලි එන්නේ? හස්ස මම අරයට ආදරය කරනවා. මට යා කිව්වා පල්ලි ආවොත් තමයි කසාද බඳින්න පුළුවන්. අවංකවම මේ මාතර. අවංකව.
මේ ළඟදී ඒජ් ඔෆිස් එකකින් කෙනෙක් හම්බෙන්න ඕනේ කියලා මං ආවා. උගත් විශ්වවිද්‍යාලේ ගිහලා මේ. මට යේසුස් වහන්සේ ගැන ඉගෙන ගන්න. මං ඇයි ඉගෙන ගන්න යේසුස් වහන්සේ ගැන? නෑ මං යාළුවා ඉන්නේ ක්‍රිස්තියානි කෙනෙක් එයාකව පල්ලිය බඳින්න නැත්තම් බඳින්න වෙන්නේ නැහැ කියලා. අනේ යේසුස් වහන්සේ කසාදෙට යේසුස් වහන්සේ රෙජිස්ටාර් වගේ. කසාද බඳින්න යේසුස් වහන්සේ ඕනේ සමහර අය. බඩ පුරව ගන්න යේසුස් වහන්සේ ඕනේ සමහර අය. හිඟකමට යේසුස් වහන්සේ ඕනේ. අද ආපු සමහර අයගෙන් මං ඇහුවා අයියා ආවේ කියලා. මොකද සමහර අය කිව්වා අනේ ෆාදර් මෙහෙමයි කන්නේ. මං කො මල් ළඟත් නැහැ කන්නේ. අපි උන්වහන්සේ ළඟට එන්න ඕනේ. උන්වහන්සේගෙන් සදාකාල ජීවනය උරුම කරගන්න. දෙවියන් වහන්සේ ආවේ මේ ලෝකෙට සදාකාල ජීවනය. ඔබේ ආර්ථිකය හදන්න නම් අනේ යේසුස් වහන්සේව නෙමෙයි දෙවියන් වහන්සේ වන්නේ. හොඳ ආර්ථික විශේෂඥයෙක් වань. ඔබේ රෝගයට නම් යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ උත්තරය දෙන්න ඕනේ. උන්වහන්සේ වන්න හොඳ ડોක්ටර් කෙනෙක් වань. ඔබේ සතුටට ප්‍රීතියට ගැම්මට නම් යේසුස් වහන්සේ ඕනේ. පුරුෂයෙක් දාගෙන එහෙම යන්න. උන්වහන්සේ හොඳ මොඩල් කෙනෙක් වань. උන්වහන්සේ ගැලුම්කාරයෙක්. ඒත් ඔබටයි මටයි ඕන කරන්නේ ගැලුම්කාරයෙක්. ඒ නිසා සෙනෙහවන් තියෙන නෙබෝ කන්ද. ප්‍රිස්ටා කන්ද. ඒ කන්නේ බලපුවාම පොරොන්දු දේශයේ මෝසස් දැක්කා. මෝසස්ගේ මරණ මොහොත. මෙතනින් පස්සේ මෝසස් මැරෙන අවුරුදු 120ක්. අර අවුරුදු 120ක මිනිස්සෙක් මේ කන්ද නැග්ගා කියද්දි අවුරුදු 120ක් ඉච්ච මෝසස් මේ කන්ද මුදුන නැගලා දෙවියන් වහන්සේ පෙන්නනවා. සැබෑවින්ම ගෙනාපු ගමන මොකටද ගෙනාවේ කියලා. මම දන්නේ ඔබද මමද ඉස්සල්ලා මැරෙන්නේ කියලා. නමුත් මතක තියාගන්න ඔබ හෝ මම සැබවින් දෙවියන් වහන්සේ ඇයි කියන කාරණේ තේරුම් ගත යුතුයි. මං හරි ආස අපේ කතෝපකථන පොතේ පළවෙනි ප්‍රශ්නෙට ජීවිතයේදීත් මරණයේදීත් ඔබේ එකම සැනසීමක් මොකක්ද? උත්තරය දෙනවා ජීවිතයේදීත් මරණයේදීත් මගේ එකම සැනසීම නම් මා මට අයිති නැත. මගේ සැනසීම ජීවිතයේදීත් මරණයේදීත් දෙවියන් වහන්සේ කියලා. ඔබේ මගේ ජීවිතය මන් දන්නේ නැහැ. ජේසුස් වහන්සේ පසුපස එන්න කිව්වොත් ඔබට දුක් විඳින්න වෙයි කියලා ඔබ කී දෙනෙක් කියයිද කියලා. දුක් විඳින පිණිස උන්වහන්සේ පසුපස එන්න කිව්වොත් ඔබ කී දෙනෙක් කියයිද? පිලිප් පොතේ කතා කරලා කියනවා ක්‍රිස්තියානි ජීවිතේ වරප්‍රසාදයක් ගැන. වරප්‍රසාද අපි දන්නවනේ. වරප්‍රසාද කියන එක අපි කැමති නැත් නැති වුණත් ලැබෙනවා. අපි ෆුඩ් සිටි එකට ගියාම ඇන්කර් එකක් ගද්දි සීනි 500ක් වරප්‍රසාදයක් විතර දෙනවා වාසියක් විදියට. ඒක අපි කැමති නැත් නැති වුණත් ඒක අපිට ලැබෙනවා. ඒක වරප්‍රසාදයක්. ක්‍රිස්තියානි ජීවිතේ වරප්‍රසාදය මොකද්ද? දුක් විඳීම වරප්‍රසාදයක් කොට උන්වහන්සේ දෙනවා. අනේ දුක් විඳින්න මොකටද ක්‍රිස්තියානි වෙන්නේ? හේතුව ඒ දුක තුල හන්දට එහායි ඊට එහායි කොරොන් දේශය කියන නිසා සෙනෙහමන් තියෙන ඔබේ මගේ ජීවිතේ මම මේ හිටපු ගමන් රේඩියෝ එකේ කාර් එක යනකොට බණ අහනවා. පහුගිය දවසක හාමුදුරුවෝ කෙනෙක් කතා කරලා කියනවා අපි මේ පොළවට එනකොට ආවුස ප්‍රමාණයක් ගේනවා. ඒ ආවුස ප්‍රමාණය නිම වෙනකොට අපේ ජීවිතයේ තීරණය වෙලා තියෙනවලු කොතෙන්ද යන්නේ කියලා. අර කියනවනේ 6 4 නොදත් අපාවල් 4යි ස්වර්ග 6යිද මොකද නේ? ඒ කොයි තැනටද යන්නේ කියන එක තීරණය වෙලා තියෙනවලු. හැබැයි අපි ජීවිතේ නැති කරගත්තොත් හරි අකාලේ මැරුණොත් හරි ඒ නියම ස්ථානෙට යන්නේ නැහැලු. එතකොට තමයි මොකද්ද වෙන්නේ? පෙරේතේ කුම්බාණ්ඩේ වෙලා සැරිසර ඉන්නවලු. අනේ අකාලේ ඔබ මම මිය ගියොත් අකලටත් බය වෙන්න එපා. උන්වහන්සේ අපුව උන්වහන්සේ තුල නම් ගෙනියනවාම තමයි. උන්වහන්සේ තුල නම් අපි සැරිසර ඉන්නේ කුම්බාණ්ඩේ පෙරේතෙක් වෙලා. දැන් තමයි කුම්බාණ්ඩේ පෙරේතේ වගේ අපි සැරිසර ඉන්නේ. හැබැයි අපි උන්වහන්සේ තුල නම් මේ යන්නේ. මතක තියාගන්න අපේ ජීවිතේ සදාකාලෙට උන්වහන්සේ ගෙනියනවා. ඒ නිසා ජේසුස් වහන්සේ මොකටද අපිට තොරොන් දේශයට යන පිණිස? මෝසස් පුදුම දුකක් වින්දේ. මේ ගමනේ මම හිතුවා මෝසස් ප්‍රීතිදායකම තැන. තොරොන් දේශෙත් දකින්නට වඩා මෝසස් උඹේ ගමන ඉවරයි. මෝසස් පුදුම සතුටක් ඇති වෙන්නේදී. ඒක කියනවා හේබ්‍රෙව් පොතේ. හේබ්‍රෙව් පොතේ කියනවා මෝසස් පුදුම සතුටක් ඇති වෙන්නේදී මේ පොළවේ ගමන, මේ කාන්තාර ගමන ඉවරයි කියන්නේ. මෝසස්ට ලොකු සතුටක් දැනෙන්න. ඇයි? මෝසස් දන්නවා දෙවියන් වහන්සේ ගෙනියන්නේ විවේක ස්ථානයකට. ඔබේ මගේ ජීවිතේ මම අද දින ඇහිදී මම ශාලකට ගානේ ඡාදෝ ලෝකෙකම ඉන්න බෑ කිව්වා. මම කොහොමද දේශනා කරන්න කියලා දන්නේ නැහැ.
සමහරට අපි පුදුමාකාර මට ඒ වෙලාව හිතුණා අනේ කොළඹ හිටියා නම් කාට හරි දේශනාව දෙන්න පුළුවන්. අපි සමහර අමාරු වේදනාවල් තුල යන මොකටද මේ? අපි දන්නවා දෙවියන් වහන්සේ සැබෑ බව. උන්වහන්සේ අපේ ජීවිතේ සදාකාලට වෙනවා. සෙනෙහවන්තේනි ජේසුස් වහන්සේව අල්ලගන්න. ජේසුස් වහන්සේව අල්ලගන්න. කන්න දෙන නිසා නෙවෙයි. උන්වහන්සේ මුදල් දෙන නිසා නෙවෙයි. මේ භෞතික ජීවිතයේ ගේ හදලා දෙන නිසා නෙවෙයි. ඉදමක් කරන් දෙන නිසා නෙවෙයි. ජේසුස් වහන්සේ අල්ලගන්න. සදාකාලයට යන පිණිස, පොරොන්දේශයට යන පිණිස. උන්වහන්සේ තව සම්දිස්ථාන දෙකකින් උන්වහන්සේ මුළු සෙනගම පොරොන්දේශයට යනවා. මේ අවසාන කාලය ඊශ්‍රායල් ගමනේ, කාන්තාර ගමනේ අවසාන කාලය. අපිත් ඉන්නේ අවසාන කාලේ. මේ කාලයේදී යේසුස් වහන්සේ අතාරින ගොඩක් ඉන්නවා. බයිබලයේ කියන අවසාන කාලේ උන්වහන්සේ කියලා ඇදහිල්ලක් මේ පොළේ හොයාගන්න බැරි වෙනවා කියලා. මේ අවසානයේ අතාරින්න එපා. තව ටික කාලෙකින් පොරොන්දේශේ ඔබත් මමත් ආය තබන්න යනවා. ඒ නිසා ඒක විවේක ස්ථානයක්. ඔබ හිතනවට වඩා ඒ ස්ථානයේ ආත්මික ඇස් වලින් බලන්න. මට මතකයි මගේ යාළුවෙක් හිටිය ප්‍රියන්ත කියලා. දෙහිවල පල්ලියේ තොර මම පුංචි මට මතක විදිහට O level හරි A level හරි කරන වෙලාවේ A level. අපි දෙහිවල පල්ලියේ පඩි ඉස්සරහා ඉඳගෙන ඉද්දි මම ප්‍රියන්තයි ඇයි පල්ලියේ නැති දැන්. අනේ මොකටද ඇවිල්ලා මේ ලෝකේ හැමදාම ජීවත් වෙන්නේ නැතුව සදාකාලෙට යන්නේ මොකටද කියලා. හැමදාම ජීවත් වෙලා ඒක මහා වැඩක් නැති වැඩක් කිව්වා. සතියෙන් යා මරුණ ඇක්සිඩන්ට් වෙලා. නෑ සතියෙන් මරුණා. මට දුක හිතුණා. අපරාධි මං එදා කිව්වනම් මේ ලෝකේ තියෙන සතුට කියලා. යා අන්තිම මොහොතේ ක්‍රිස්තියානි ජීවිතය අවුරුදු ගාණක් ගත කළා. මැරෙන්න සතියක් යා මගේ ඉස්සරහටම ඇවිල්ලා දෙහිවල පල්ලියේ පඩි උඩ ඉඳගෙන කිව්වා වැඩක් නෑ මේ ගමන. වැඩක් නෑ මේ ගමන. ඒ සතිය අල්ලන් හිටියනම් යා සදාකාලයට යනවා. ඒ සතිය අල්ලන් හිටියනම් ඔබේ මගේ ජීවිතේ නතර කරන්නවත් අත්හරින්නවත් තිබුණා. එන්න අපි යාඥා කරමු. සමිතිනේ අපි අන්දකම ගැන අපි ඔබ වහන්සේගෙන් කමාවා ඉන්නවා. අපි කොච්චර කළත් අපි ආසයි දෙවියන් වහන්සේ අපේ ජීවිතේ භෞතික සැප සම්පත් තුළ ප්‍රීති වෙන්න. ජීවමාන දෙවියනි ඔබ උපකාර කරන්න. ඔබ භෞතික දේ දෙයි. නමුත් ඔබගේ දේව රාජ්‍යයත් සදාකාලිකයේ සැනසීමත් හොයන්න ඔබ වහන්සේ උපකාර කරන්න. අපි මේ කාන්තාර ගමන ගැන සුදුවන්ත වෙනවා. දෙවියනි මේ ස්ථානයේ ඇති ක්‍රිස්තියානි ජීවිතයේ අතහරින්දෝ කියලා කල්පනා කරපු අය. ඒ අයගේ කූඩාරම් මණ්ඩපයට ඔබ වහන්සේ අද කතා කළා. දෙවියනි මේ ස්ථානයේ ඇති මෙබෝ කන්ද මුදුනට ගිහිල්ලා ඒ සදාකාලික ප්‍රීතිය ආත්මික ඇස් වලින් දකින්න අවශ්‍යයි. කියන්නේ අපි ඔබට ස්තුතිවන්ත වෙනවා.